Namo tasse bhagavato arahato sammā sambuddhasse. Ati gauravaniya maha sangharatne navasarai saddha buddhi sampanna pinnatri pinnatini pinnat darudariyeni ada balaporuttu vanni mahapala mahavisansa vinadina aanapana sati bhavana wedimata avashya karannāvu piyawareken ekak sakas kara ganimai. Ini tapi ini sudah balapurut tu akari, awang ke wene hati, ujung kaya yang wene hati, depa kirim pin, ikat tamai, honda kirim tiap ini, ni bau tika paris hari kaya hari gak ada nih, ini ke pasu sama dah, kaya pasu sama dah, itu tapi ya tak, tak tiap masa dia tina bau nari, awang ke bujeli atau nama ni bau nari seperti pada ganda be, ya awang ke windu, an. Sakko uju uce suju uce si wajen te hati berdawang ke una an awang kati pihiti ada pasti muka dari ini hati ya pihiti doa dan lah kosa ada tuh jangan pihiti ini hati ya pihiti doa nanti kak neng niwan her ini nama tuh ini niwan tak cintai niwan santi ay mata awas sih mana mana loki kemana santi apa sih anak mau balap rutu aku mana mana utuh madah hati itu pihiti doa ini nak kote jangan muka dari ini. Hita pohita pihiti, kata kseta pihitiya, dvesa kseta pihitiya, moha kseta pihitiya. Kata kseta, dvesa kseta, moha kseta, sanatanda hita pihitora inna kota. Dan yamak siddha vena, kumadda siddha venni. Anne chitta saanti, hangim, buhuvama nidhaha. Onnu nidhaha suveta hita tibbaham. Yata ekadiyak vena, kumadda venni. Kahagak sehida, desak sehida, mohak sehida hitati ila. Ini nimeni senasena subhavi te hitati ila kote. Eti ila kitta subhavi. Mita ragi gunete namuru ila. Mita dosi mita mohi gunete namuru ila. Anni vilaviti. Nagennav kitta hangima mulkaragin. Ikkara yugeza kitta ja rupa nagina. E kitta ja rupa kohamad. Ewa. Saga neti, desa neti, moha neti, subhavi tanukula nisa. Inde inde jeepti mati ino. Prabhasara gati rakti ne yutta ino. Minimi prabhasara gati subhavi iti naguru vette. E kitta rupa. Nagi nagi kuhata dihani. Mohata paasa ayaki me kitta ja rupa. Ape kaya vata kaya asuru karini pihita no. Pihita ni vedi inda patan ganno. Minna mevira dekadiya siddha vino. Kumadda siddha vino. Apadravya vasin. Sādhu enisa, dvesa enisa, mohe enisa etekkal lekatukarapu. Ara vishwetulan, ara atikiva manome loket sambandha karala. Ekatukaragata kota. Khaya sambandho tiyena mehe kota sa. Andului, hatpahayai, duguru pahayai. Me akar sobhavin yuttai, khalu pahayai ti. Yamaduvannavi kota sa. Sama je, kita tienda bayar diisi. Mana? Mita rabi, mita dosi, mita mohi, gunete, namburu ini manusia kapten guna lagi ni. Ini kita je rupa. Kita pahati ni bay. Kita je rupa bawa bawa sena kote. Maka tu sijde ini. Ada anjur rupa, jadi kita pikir ni patang dana. Ani jadi ni kita pikir ni kote bisa ada manusia kati nanti pertama. Kumat ni sal. Manomir kaya ahruti atamai, ni makli kaya haji lati. Manomir kaya amtena ker, anduru patale hiklati bulana, hatpeha anduru peha patle haji lati bulana, eva kiran, aduatina wajini kiran, e kalu kiran anduru kiran, e sana sanpat peha ti bulana, ani sanwalda pahara wajinoa, ni sudu kiran oli. Nenangar, vita rabi, vita dosi, vita mohi. Guna ini sendiri mau mulukari ini hidup itu lagi ini sangat susu itu hidup tiaga tam, hati kerana naik kita je rupa, ia para dia kerana beh, arah aduh kerana ulat, alobe adi se amohi, lobe itu dia se amohi itu para para kerana beh, lobe dia se amohi ada parti ini hidup ini, ina mana mana aha hari dekat kerana adi lang, maka dia ini, arah adi apa ini ker, kaya ke subahwi, anuwa apa ini hari ini, mana kaya. Ini adi-adi ke sebab ini, adu ke sebab ini, tiga orang ini kira-nol.
ඒක ඇති වෙන එකලා කාන්දම් ශක්තියක් මුල් කරගෙන ඒ කෙරෙන කාන්දමක් ඒකට අනුකූල මේ කනබෝල ආහාර කව බාහිර පරිසරයෙන් ඇදලා ගන්න අඳුරු දේවල් විදිහට සකස් වෙච්ච රූප කලාප පිහිටනවා මේ නිසා මේ ශරීරයේ වාත කෝප පිත් කෝප තෙල් කෝප ආදි වශයෙන් මේ ආකාරය විකෘති වෙච්ච එවැනි කොටස් හැදිලා මේ ශරීරය තුළ විවිධාකාර රෝගාබාධයන්ට හේතු වෙන දැවීමට තැවීමට පිළීමට හේතු වෙන දේවල් ගොඩ ගැහිලා ශරීරයේ හිරි වැටෙනවා එක විදිහට තියාගෙන ඉන්න බෑ පාසුවක් නැහැ ආපාතතාවය ඇති කරනවා දාහයේ දැවීම ඇති කරනවා අන්නේ රූපයන්ගේ විකෘතිතාවයන්ගේ ස්වභාවය විපාකයේ පළ විපාකයේ ඔය විදිහට අපි දැවිලා තැවිල්ල ඇති කරලා තියෙන්නේ මෙන්න මේක නැති කරගන්න මොකක්ද වෙන්නේ අර සුදු පිළ ක්‍රියාත්මක වෙනවා දැන් නම් අර නිවනට හිත පිහිටවාගෙන ඒ සාන්ත වූ ප්‍රණීත වූ නිවනේ ස්වභාවය සිහි කරමින් ඉන්නකොට ඇති වෙන ස්වභාවය මෙන්න මේ විදිහට එක දෙයක් වෙනවා මේ ශරීරයේ අංගපසංග අස්සක් මුල්ලක් නැහැ ඒ හැම දෙයකම තිබෙන අර විස විර කරපු අඳුරු කිරණ ඒවට බැඳිලා තිබිච්ච අර ද්‍රව්‍ය වස්තු වශයෙන් තිබිච්ච අපද්‍රව්‍ය මේ සෑම එකකු පිච්චෙන්න පටන් ගන්නවා අඳුරු කිරණ පිච්චිලා යනවා චිත්ත ප්‍රහාදී නිසා නිවන මුල් කරගත්ත චිත්ත ප්‍රහාදී මුල් කරගෙන ඊළඟට සුදු කිරණ ක්‍රියාත්මක වෙලා අර අඳුරු කිරණ පිච්චෙනකොට ඒකෙන් බදාගෙන දරාගෙන හිටව කයේ තිබිච්ච අපද්‍රව්‍ය ගිහින් ගලා ගැලවිලා යනවා මෙන්න මෙතෙන්දි වැදගත් දෙයක් තියෙනවා බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා හෙද්දා කෝදන හැටියට මේ හිත පිළිසිදු කරන්න මෙන්න මේක හරි වැදගත් දෙයක් හෙද්දා කෝදන ක්‍රමේ දැනගන්න ඕනේ ඒ වගේ හිත පිළිසිදු කරන ක්‍රමේ දැනගන්න ඕනේ කොහොමද හෙද්දා සුපේ හෙද්දා කෝදන්නේ අපි ඉතල වතුර ටිකක් දාලා හෙද්ද කෝදන බලනකොට එකා උන් මතින් දිවිච්ච දූවිලි කට්ටුවක් නම් මත්තම ගැලවිලා ගියා හැබැයි කුණු එහෙමමයි ඊළඟට මොකද කරන්නේ තරංගෝ රසායනයක් දාලා ඒක හොඳට පෙනෙන්න අපුල්ලනවා හොඳට පොඩි කරලා අපුල්ල අපුල්ල ඉන්නවා දැන් මොකද වෙන්නේ කුණු ගියේ නැහැ කුණු පෙඟුවා මිහිල් වුණා එච්චරයි කරගන්න පුළුවන් උනේ ඒකේ ඊට පස්සේ මොකද කරන්නේ අපි ඒ අපුල්ලන පොඩි කරන එක නවත්තලා මොන වතුරයක් කරන් දාලා හිටන් ඒකට කලත් කරනවා කලත්තලා ගත්තට පස්සේ මොකද වෙන්නේ පොගපු කුණු ටික ඔක්කොම වතුරට යනවා කුණු ඉවත් වෙච්ච හෙද්ද හම්බ වෙනවා බලමහා සම්පූර්ණ ඉවත් වෙලා නැහැ තව කුණු පේනවා ඊට පස්සේ මොකද කරන්නේ නැවතත් ඒකට අවදි සබංගෝ රසායනිය දාලා නැවතත් අර වගේ අකුල් වෙනවා හොඳට පොඩි කරනවා කුණු යනවා නෙමෙයි කුණු පොගනවා ඊට පස්සේ මොකද කරන්නේ පෙරුවර පස්සේ තව අතුලක් පිළිවෙල වෙලක් නැහැ ආයෙහෙලයක් වතුර දාලා හොදනවා හොදපුවා පොගපු කුණු ටික යනවා ඔගපුකුලන්ටි වියට පස්සේ තවත් අපි දාලා හොද හොද කියන වැඩක් නෑ දැන් ආයතනයක් ඉදිරි යටින් කුණු ටික තව රසායනිය දානවා දාලා ඒක අතුරන ඒකේ කුණු ටික පොගනවා කුණු යන්නේ නැහැ කියලා විතරයි නැවත වතුරක් දාලා හේදුවාම ඔගපුකුලන් ටික යනවා මේ විදිහට බල බලා හොදනකොට කුණු පොඩක් නැති වෙනකන් හේත හොදාගෙන පිළිතුරු දෙයක් ලබා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මේ භාවනාව කිරීමේදී තේරුම් ගත යුතු දෙයක් තියෙනවා මෙන්න මේක තේරුම් ගත නැහැනම් ලොකු අමාරුවක් වෙනවා මොකද වෙන්නේ මෙන්න මේ භාවනාවේ චිත්ත ප්‍රහාදී ඇති වෙන්නේ ධර්ම අරමුණක් සිහි කරමින් මූලිකව ගත කරන වෙලාවෙදී අන රසායනයක් දාලා පොඟවන වෙලාව නැත්නම් කලත් වෙන වෙලාව පොඩි කරන වෙලාව දැන් අධ්‍යාන්තරයේ තිබිච්ච සාග දේහ මොහ නිසා බැඳිලා තිබිච්ච කුණ පොඟලා දැන් පිට කර දමන්න ඕනේ අන හෝදන අවස්ථාව ආවා දැන් මොකෙන්ද හෝදන්නේ මෙන්න මේකට ගන්නවා සුවයි සුවයි කියලා මෙච්චර කාලෙ ඇදගත්ත සූම් කරන ක්‍රමේ වසුසුම් ඥාන වාතේ ගත්ත තැන මහන්සි අරින්ද මහන්සිය දැනෙනව ඇඟට දැනෙනකොට මොකද කරන්නේ උඩට හොඳ වෙර හුස්මක් අරගෙන අරිනවා අරපහා මොකද වෙන්නේ භෞතික කයට තිබිච්ච හරිය භෞතික කයෙන් ගැලවිලා විසිලා පිටට යනවා අභ්‍යන්තර කයට තිබිච්ච හරිය ඒකම කිරණ ක්‍රියාත්මක වීමක් වෙනවා මොකද්ද අභ්‍යන්තරයේ අලෝභ අධේස අමෝහ උඩ ඇති වීතරාගී වීතදෝෂී වීතමෝහි නිවන්ත හිත පිහිටවාගෙන ඒ චිත්ත ප්‍රහාදීන් ඉන්නකොට ඒ හුස්ම ගැනීමේ ක්‍රියාවලිය සමග අර මනෝමය කයට තියෙනවා ක්‍රියාවලිය මොකද්ද වෙන්නේ අර විස්සේට විහිදලා තිබිච්ච සමා විසින් ගොඩනගපු අර සුදු කිරණ මාලා ඇදලා එනවා ඇතුළට එනකොට මොකද වෙන්නේ අඳුරු කිරණ කුච්චාගෙන එකක් පිට වෙලා යනවා ඔන්නේ ප්‍රමදේ කොතන සිද්ධ වෙනවා මෙන්න මේ නිසා මොකද වෙන්නේ අන්නේ චිත්ත ප්‍රහාදීන් ඉඳිමින් ඔය සුසුම් අරගෙන හරිනකොට
මෙන්න සිද්ධ හොදනවා. ඊට පස්සේ ඒ ආකාරයෙන් මහන්සිය නැති වෙනකොට ආයි සහැල්ලුවට හිත තියලා දැන් ආයි සමාධිය ඉන්න. දැන් මේ ක්‍රම දෙක. මෙන්න මේක දකින්න ඕන. එහෙනම් බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා සත්ත බොජ්ජංග වඩන හැටි. සති සම්බොජ්ජංගේ හැම වෙලෙම තියෙන්න ඕන. නිතරම පවතින්න ඕන. අන්න සතිය පිහිටවා ගත්තා. සතිපට්ඨානෙ. මොකද්ද සතියේ? මම මේ කරන්න කියන හැම දෙයක්ම තියෙනවා නම් ඇයි මෙහෙම කරන්නේ? ඇයි මෙහෙම කියන්නේ? හේතුව දකින්න ඕනේ. මට අවැදනම් ලෝකයට අවැදනම් එබඳු සිතිවිලි මාත්‍රයක් මම නගන්නේ. මනාපීයේ සිතිවිලි වල පරිසරින් ඉන්නේ. මගේ ක්‍රියා මාත්‍රිය කියන ලෝකයට අවැදනම් මට අවැදනම් එබඳු ක්‍රියා කරන්නේ මම මනා පරිසරයකින් ඉන්නේ. ආ සතියෙන් ඉන්නවා. මගේ වදනේ යම් කෙනෙකුට අවැදනම් මට අවැදනම් මම එබඳු වදන කොහොමවත් පිට කරන්නේ මනා සතියෙන් ඉන්නවා. ඔන්නේ සතියෙන් යුක්තව ඉඳගෙන එහෙනම් වැඩදායක ඉන්නේ මොනවද? එබඳු විදිහේ ක්‍රියාත්මක කරනවා. මට වැඩදායක නම් මොකද වැඩදායක தත්තේ? නිවන. නිවනට හේතුකාරක වෙන බව පේනවා නම් යම් සිටවිල්ල. ඒ සිටවිල්ල සිහි කරන්න පටන් ගන්නවා. අනුන්ට නිවනට හේතුකාරක වෙන්නා වූ ඊට උපනිශ්‍රේ දෙන්නා වූ මිත්‍යාකාරක හිත වැඩිමක් ආදියක් ඇතනම් එබඳු වන්නා වූ සිටවිලි පතුරවනවා. මට වැඩදායක වෙන්නා වූ කතාවක් ඇතනම් ඒ ශබ්දේ මෙහි යවනවා, කතා මෙහි යවනවා. සාගක්තියේ දේශක්තියේ මොහක්කේ ආදාරණ විදිහට සාගයේ දේශයේ මොහේ ආදාරණ විදිහ කතාව පිට කරන්නේ නැහැ. මනාසියෙන් ඉඳලා පිට කරගන්නවා. මෙන්න මේ ආකාරයෙන් මම ක්‍රියා කරනවා නම් සාගක්තියේ දේශක්තියේ මොහක්කේ තවසින් යවුවල පිට සඳහා වගේ කය ක්‍රියාත්මක කරන මම ඒ සඳහා ඉදිරි ඉඳ දෙනවා. අනිපාට ඉඳ දෙන්නේ නැහැ. මෙන්න මේ ආකාරයෙන් ඉතාලින් තේරුම් අරගෙන ඔතන මනාසිය පිහිටවාගෙන ඉන්නවා. ආර්ය මාර්ගය වැඩි නොතනි. මෙන්න මෙහෙම තේරුම් අරගෙන ඊට අනුකූලව හිත පිහිටවාගෙන දැන් මොකද කරන්නේ? ඉන්නකොට නිදැත් හොඳවැඩ දැයින පටන් ගන්නවා. ඇඟ ඇතුළ හත් වෙලා එනවා. පපුවල මහන්සියක් ගලා එනවා. සමහරවිට හන්දිපත් අස්සේ කැපුම එනවා. මොකක් නිසාද මේ ඉන්නේ? අර චිත්ත ප්‍රහාදීත් නැගිනකොට පෙරදී නැගිලා තිබිච්ච කළු කියලා අඳුරු කියලා පතර පිච්චෙනවා. ඒ වගේ බැඳිලා හැදිලා තිබිච්ච ශාරීරික තිබුණා වූ ධාතු හතරේ සම්බන්ධතාවය වෙනස් වෙලා යනවා. එන්නම් ඉතින් අපදාවිය වලට වැරදි ආකාරයෙන් වැඩිච්චා ගැලවිලා ගිහිලා යනවා. ඉස්නායි පද්ධතිය ඇවරිලා තියෙනවා මේ වස්ලේ කයි. ඒවා ලිහිල් වෙලා එන්න ඕනේ හරිතන් තෙන්න. අන්නේ ඇවරිලා ගිලවිලා තියෙනේවා. ආපහු සකස් වෙනකොට ශාරීරියේ සමහරට ඇවරෙන්න පුළුවන්. අද වෙන ගැටෙන්න පුළුවන්. ඒ කියන්නේ ඉවසාගෙන සමානුකූලව ඒ විලාවදී අර හිතවිල්ලෙන් හිතමින් ධර්මයේ තිබ්බ හිතෙන් හරියට අපුල්ලකු රෙද්ද නැවත හොදෙනවා වගේ දැන් ආයෙත් සුසුම් වලට ඉඳ දිනවා. අන්න සුසුමෙන් සුසුම වල ඉඳ දිනකොට මොකද වෙන්නේ? ආයතනයක් නිදහස් වෙලා හිටන් ඇගේ මහන්සි අඩු වෙලා යනවා. ඉන්දින්න සැහැල්ලු භාවයට පත් වෙනවා. මෙන්න මෙතන මොකද වෙන්නේ? නිරාමිත ප්‍රීතිය නිසා ප්‍රීති මාස කායව වස්සද්දති. ප්‍රීතිය මාස කාය සැහැල්ලුවට පත් කරනවා. වස්සද්ද කායව සුබන්දීති. අන්න සැහැල්ලුව නිරාමිත සුවයට පත් වෙනවා. සුඛිනෝ සමාධියති. සමාධිය කරගෙන යනවා. මෙන්න මේ ආකාරයෙන් සමාධියට ගෙනියන්න. එහෙනම් මෙතෙන්දි මොකද කරන්නේ? අන්න දීගං වා අස්සසන්තෝ දීගං අස්සාමිදි පදානාති. කොහොමද? සතෝ වා අස්සසති සතෝ පස්සසති. අනාපි දීයෙන් අරගත්ත දේවල් සීයෙන් පහකලිත දේවල් ඉස්සෙල්ලා දැනගත්තා. මොනවද සීයෙන් අරගන්නේ? සාගීත දේශීයට මොහේට හේතු වෙනවා නම් යම් කිසි දෙයක් ඒව පහ කරනවා. සාගීත දේශීයට මොහේට හේතු වෙන හිතවිලි ක්‍රියාවදන් පහ කරමින් සාගත හේත දේශක්ෂේත මොහක්ෂේත හේතු වෙන හිතවිලි ක්‍රියාවදන් ඇතුළු කරනවා. මෙන්න මේ අතුරු කිරීමයි මේ පහ කිරීමයි විකරම කරගෙන ඔය ආකාරයෙන් ඉන්නා වූ දාහිරපත් වෙනකොට සුසුම් ක්‍රියාත්මක කරලා ඒ සුසුමෙන් සුසුමට අත්හැරලා ඇව්වහම අන්න නිදහස් වෙන්න පටන් ගන්නවා. අන්න ඉතිරයි දකින්නවා. දීගං වා අස්සසන්තෝ දීගං අස්සසාමිති පජානාති. දීගං වා පස්සසන්තෝ දීගං පස්සසාමිති පජානාති. දැන් දීගලක උස්ම ගන්නවා දීගලක උස්ම අරිනවා කියන වදේ විතරයි අපි දන්නේ. දැන් ඒක අරින්නේ කොහොමද? උමල අවස්ථාවකද? දැන් අපි දකිනවා ආස්වාද ප්‍රස්වාදයේ හරි නැහැටි. පහතර නැහැටි. කුලල විතරක් නෙමෙයි. ඒක බාහිර ලෝකේ හරි. ඇතුළු කරේ ඉස්සයි පහතර ඉස්සයි තේරුම් ගන්නවා. මෙච්චර කාලයක් අධික රාගයෙන් අල්ලාගෙන වත් වෙලා හිටපුවාම ලීසියෙන් අරින්න බෑ. ඒවා ඔහොම අමාරුයි අරින්න. මොකද කොච්චර හිතේ වට යන්න යනවා. ඒ විරාත මොකද කරන්න ඕනේ? දීර්ඝ ලෙස ආදීනෝ ධර්මානුකූලව බලන්න ඕනේ. එහෙනම් ධර්මයේ ආශ්‍රයයට ගන්නවා දීර්ඝ ලෙස. අරගත්තාම මොකද වෙන්නේ? සමක්‍රමෙන් ආරම්භිත අසාරකාරී මානසිකත්වයේ රාග රති අසාරයි කියලා දැක දැක පහ වෙන පටන් ගන්න. ඉතින් ගැඹුරට කාල විලා තියෙන කහටද වැඩිපුර රසායනයක් දාලා අතුල්ලනවා වාගේ. හිතේ තිබෙන රාග කහට, ද්වේෂ කහට, මෝහ කහට වැඳුනහම
මොල කාට එකපාර හොයාගන්න බෑ. ඒ නිසා ආග කාටයි විහෙද කාටයි ඇලීම් ගැටීම් දෙකේ මතුවලා එනකොට පේනවා. අන්නේ එකට අරමුණක වෙලා මොකක් නිසාද මේක ඉන්නේ? ඒ අරමුණ නිත්‍යද සැපද ආත්මද? අනිත්‍යද දුක්ද අනාත්මද? හොයලා බලනවා. මෙනී කරලා බලනවා. ඇතුළු කරන්නේ කියෝ සිද්ධ වෙන්නා වූ අපාරත්තේ සහ විනාශයේ තී කරනවා. පටිච්චසමුප්පන්නෝ තී කරලා බලනවා. මෙතේ බොහෝ විලාසයක් ඒකේ කරන්න වෙනා මුලදී. අන්නේ එක කරනකොට මොකද වෙන්නේ? දීර්ඝයෙන් දහම් ඇතුළු කරමින් අර පාප ධර්මයේ පස්සාත කර ළමන්ද යලි යලි ගොඩ නොනැගින විදියට යථාභූතී ලැබෙන එක අර විදියට කරනකොට ආන් මුලදීම පටන් ගත්තා දීගම් වා පස්ස සන්තෝ දීගම් පස්ස සාමිති පජානාති හිත තුළ මේ දහම් ක්‍රියාවලිය යන්න ඕන මේ ක්‍රියාවලිය යනකොට මොකද කරන්නේ අර කියන ආකාරයෙන් ඕකට කියනවා සති සම්බොජ්ජංගයේ හැමෙලීම තියෙනවා ධම්ම විචේ සම්බොජ්ජංගයයි විරිය සම්බොජ්ජංගයයි පීති සම්බොජ්ජයයි කියන බොජ්ජංග තුනේ කියලා බලනවා මෙන්න මේක තමයි සසාරයෙන් දාලා හොදනවා වගේ අර ධර්මයේ ඉතින් මෙහි කලේ අසයි යම් කිසි දෙයක් අවදෙන අසාධාර ගැළපෙන්නේ නැත්නම් පව් සහිතනම් දුස්චරිතනම් කාගේට සහිතනම් දේශ මොහ සහිතනම් එවන් දේවල් තුල තිබෙනා ස්වභාවය අහකරගන්න අන්න ධර්මීය ආසාර කරනා විදිහට ඒ වගේම අර කියන්නා වූ පාප ධර්මයේ පස්සාසෙලා යනවා පාප මානසිකත්වෙ දුරු වෙලා යනවා මෙන්න මේ වගේ විලාවට කරනකොට මොකද වෙන්නේ අති සම්බොජ්ජංගයයි ධර්ම විදියේ සම්බොජ්ජංගයයි පීති සම්බොජ්ජංගයයි විරිය සම්බොජ්ජංගයයි බොජ්ජංග හතරේකට වැඩිනවා ඊට පස්සේ මොකද වෙන්නේ දිගටම වරන්න බෑ බුදු පියාණන් වහන්සේ දේශනා කරන මේ දෙක සති සම්බොජ්ජංගයේ හැම වෙලෙම තියෙන්න ඕනේ ඉතින් බොජ්ජංග හය එකින් එක වනාසීයෙන් තේරුම් අරගෙන වඩන්න ඕනේ තුනක් වඩනකොට මොකද වෙන්නේ අන්න විචිත්තතාවයක් ඇති වෙනවා විහිසක් ඇති වෙනවා ඊළඟ යලි යලි එක වඩන්න බෑ ඊළඟ මොකද කරන්න ඕනේ ඒක නිමනදී කරන්න ඕනේ අන්න ඒකට ගන්න ඕනේ පස්සද්ධි සම්බොජ්ජංගයේ අන්න සැහැල්ලුව සමාධි සම්බොජ්ජංගයේ අන්න සමාධියේ මොන මොනවත් බාහිර හිතන්න යන්නේ නැහැ ඒකාග්‍ර වුණා ඊට පස්සේ උපේක්ෂා සම්බොජ්ජංගයේ ඇලින ගැටෙන පැත්තට යන්නේ නැතුව නිවැරදිට හිත තිබ්බා අන්න නිවඳ හිත තියාගෙන ආයතනය මොකද කරන්නේ අන්න අර සැහැල්ලුවට හිත තියලා සුසුමක් හරිනකොට සුසුමක් හරිනකොට ආයතනය ඔන්න බොජ්ජංග තුන වැඩිනවා ඊටම ඉවර කරන්න බෑ අර කහටුණේ ඉවර වුණාට පස්සේ ආයි සැහැල්ලු වෙලා ධානකට නවතිනවා අමුතු සුවයක් ඉන්නේ නැහැ ආයයක් සාමාන්‍ය සත්‍ය දැන් මොකද කරන්නේ අන්න දැන් දැය ගන්නවා ධම්ම විචේ සම්බොජ්ජංගයයි පීති සම්බොජ්ජංගයයි විරිය සම්බොජ්ජංගයයි වලින් විලාව අන්න දැයගෙන වෙලා මේ විදිහට ආයය කරන දහම් මරමුණ ඇසුරු කරනවා දහම් මරමුණ ඇසුරු කරලා සමාධියේ බැඳීම හදන යම් සාධිතේ සාධියක් ඇතනම් මනාපී සිහියෙන් බල බල ඇයි මේ සාධියේ මුල කුමද්ද අරමුණු වෙන්නේ ඇයි මේ ද්වේෂයේ මුල කුමද්ද අරමුණු වෙන්නේ මෙන්න මේව බල බලා මුල හොයාගෙන ඒක අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් අසාර වශයෙන් බලන්න පුරුදු වෙනවා අන්න බලනකොට මොකද වෙන්නේ සති සම්බොජ්ජංගෙන් ඒ ටික දැනගත්තා ධම්ම විචේ සම්බොජ්ජංගෙන් අන්න ධර්මයේ අනුව සිහි කළා ඒ වගේම වීර්ය සම්බොජ්ජංගෙන් ක්‍රියාත්මක කරා අන්න ඒකින් උත්සාහය වීර්යය වැඩුවා මෙන්න මේ ආකාරයෙන් ඒ ධර්ම ටික වදනවා වදනකොට මොකද වෙන්නේ පෙර පරිදි වායිතරයක් යථාභූතිය ලැබෙන්න අසාර ලෝකයේ වැඩක් නැහැ අසාර ඇලීම වැඩක් නැහැ ගැටීම වැඩක් නැහැ මොනවද අල්ලන්නේ මොනවද ගැටෙන්නේ මෙහෙම අදහස් වැටහි වැටහි සමස්තයෙන් සුද්ධ වෙලා යනකොට අන් ආයිසරයක් අර විසිරලාම කුණේ එකතු වෙනවා අන් ආයිසරයක් හෙට හොදාන පටන් ගත්තා වගේ ආයිසරයක් ඉතින් දැල් ගන්න මොකද්ද පස්සද්ධි සම්බොජ්ජංගේ ගත හිත සැහැල්ලු නිදා නිවට හිත තිබ්බා මොකද කරන්නේ අර පුස්පාර ගත්තා ආකර දැම විසහරිය සැහැල්ලුවටපත් වුණා අන්න ඒකවල පස්සද්ධි සම්බොජ්ජංගේටපත් වුණා අන්න සමාධි සම්බොජ්ජංගේටපත් වුණා අන්න ඊළඟ මොකදනේ උපේක්ෂාවෙන් ඉඳ බෙහිලා පොළොවක් යන්න දෙයක් නැහැ සමානුකූලව ඒකාගතාවී ඉඳ පිහිටනවා මෙන්න මේ ක්‍රමේ මාරුවෙන් මාරුවර කරන්න ඕනේ ඒසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඥානවන්ත වූ ප්‍රඥාවන්ත පුද්ගලයින්ට තේරුම් ගන්න පුළුවන් පුද්ගලයින්ටයි මේ ආනාපාන සතිය මෝහචරියට මම ලොකියමි බුදු පියාණන් වහන්සේ බොහෝ කර දේශනා කළා කියෙද්දි විසුද්ධි මාර්ගය වැනි භාවනාව පෙන්වන පොත්වල ආනාපාන සතිය මෝහචරිතය අනුසත්තාය වේ කියලා පෙන්නලා තියෙනවා බුදුදහමේ තියෙන්නේ ආනා මොහ චර්තියට ආනාපාන සතියක් නොකියමු බුදු පියාණන් වහන්සේගේ දේශනාව. ඉතින් අපි කල්පනා කරලා බලන්න විමර්ශනය කරලා බලන්න මේ දෙකෙන් තෝරාගන්නේ බුදු පියාණන් වහන්සේ දේශනා කරපු ක්‍රමයේද විනීකද්ද කියලා. ගණන අනුපුබ්බද්දන ආදී වශයෙන් කියනකොට එකින් එක ලැබුණා වූ ධානයේ ගණන් කරමින් බුදු ධානයෙන් ධානයේ මේ ප්‍රථම ධානයේ මේ ද්විතීයික ධානයේ ආදීකින් ගණන් කරන්න කියලා අපි ධර්මයේ පෙන්වා දෙන පෙළ දහම තුල විසුද්ධි මාර්ගයේ පෙන්වන එක දෙක තුන යකුස්ම ගණන් කරන්න. කොහොමද ගන්න කියලා නිගමනය කරගන්න. මෙන්න මේ ආකාරයෙන් අපි තේරුම් ගත්තොත් අපිට පුළුවන්කමක් ලැබෙනවා ආනාපාන සති භාවනාව තුළින් ඉතින් එකට ඉතින් එකට සුද්ධ කරලා ගන්න. දැන් මෙතෙන්දී අපි දැනගන්න ඕනේ
අන්න දීගංවා අත්තසන්තෝ දීගං අත්තසාමිති පජානාති දීගංවා පස්සසන්තෝ දීගං පස්සසාමිති පජානාති මෙන්න ඇතුළු කරණේවයි පහ කරණේවයි ක්‍රම දෙක දීගලෙ කරන්න ඕනේ නැහැ වැඩි කල් මොකද වෙන්නේ බැඳිලා තිබිට කහට ගැලවෙනවා ඊට පස්සේ ඉතාලම තුරුතුරු හරියක් විතරයි ඉතුරු වෙන්නේ ඇලීම් ගැටීම් මාත්‍රයක් ආවා ගිල්ලා ගියා දැන් මනස හැදගැහිලා සුද්ධ භාවයේ පිහිටගෙන ඉන්නේ අන්න කෙටි වුණා දැන් මොකද කරන්නේ සස්සංවා අත්තසන්තෝලස්සං අත්තසාමිති පජානාති අන්න දැන් කෙටියෙන් අතුරු කරන්න පුළුවන් දහම පුංචිරියක් එනකොට පුංචි අදපරුද්දක් එනකොට අසාර ලෝකයක මොනව අල්ලන්නේ ඉතිරි මහරයක් ඇති ලෝකයක මට අල්ලන්න දෙයක් ගැටෙන්න දෙයක් නෑ ඔය අදහට යම්බන් ගන්නකොට සිහි වෙනකොට මොකද වෙන්නේ කෙටි අවස්ථාවකදී දහම අතුරු කරනකොට ඒ දහම් ආසාතිය තුලින්ම අර කියන්නා වූ පාප වස්සාසේ වැයනවා නැවත ඒ කුණු අදහස ඉන්නේ නෑ අන්න කෙටියෙන් සකස් වෙනවා ඒකර මොකද වෙන්නේ පස්සම් බයං කාය සංකාරං අත්තසිතාමිති සික්කති මෙන්න සබ්බකාය පරිසංවේදී අසසිතානිති සික්කති මෙන්න මේ සියලුම කායයන් දකින්න ඕනේ මොනවද මේ කාය කිව්වේ සියලුම ක්‍රියාකලාප අපි මේ ලෝකේ ඇලීමේ ගැටීමේ මුලාවෙන් ක්‍රියා කරන හැටි දකින්නවා මේ මේ ක්‍රියාකලාපය දැකලා ඒ සඳහා අපි සකස් වෙන හැටි අපි ක්‍රියාත්මක වෙන හැටි දකින්නවා පස්සම් බයං කාය සංකාරං වෙන ඊට පස්සේ සබ්බ කාය දකින්නවා විදිහට ඇයි මේම ක්‍රියාවන් ගොඩනැගින්නේ මේ විදිහට ක්‍රියාවන් නිකන් ගොඩනැගින්නේ මට මෙහෙම ආසාවක් මෙහෙම බලාපොරොත්තුවක් ඇති හිතක් ආවා ඒ හිතෙන් තමයි මම මේ දේ කළේ එහෙනම් ඉවරු වන්නා වූ දෙයක් දැනගත්තා නම් අන්නේක දැනගත්තා දැනගෙන ඉවිලා ඒ කාරින් කරගන්නවා ධර්මානුකූලව වැඩක් නැති හරයක් නැති දේවල් පස්සේ මම යන්නේ නැහැ කියලා ධර්මානුකූලව විතර මෙතේ ප්‍රගුණ කරගත්තාම සමානුකූල මේ භාවනාව වැඩි කියනවා නිසා කායානුපස්සනාවට අයිති කරලා සුළු කොටසක් තියෙනවා අපි ඒ ගැන ඊළඟ දවසේ සාකච්ඡා කරමු සෑම සිද්දනාට යහපතක් වේවා ඉස්සාවතා චම්හේහි සම්වතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා සුනාත ධාරේත චරාත ධම්මේ අහන්න දරන්න ධර්මයේ හැසිරෙන්නේ